ලස්සන ලස්සන කරලා දැන්. ඒ කියන්නේ නිල වශයෙන් ලැබෙන එකම වරප්‍රසාදය ඔය විතරයි. අනේ ඔබ ඒ දිග අර දිගටම ගත්තා නේ. ඒගොල්ලෝ අද කියන්නේ ඒගොල්ලෝ පක්ෂ එකතු වෙලා තියෙනවා. අනේ ඒගොල්ලෝ පූල් එක නම් දාන්න ගියා. පක්ෂ අරමුදු ඒක ඒක වෙනවා. පක්ෂේ පූල් එකට දාන්න. එතකොට ඒගොල්ලන්ගේ ඒ පූල් එක අරන් නඩත්තු කරන සිස්ටම් එක ඒ කියන්නේ ඒ දුන්නේ සල්ලි පක්ෂ එකමුතු වෙලා තියෙනවා. පොඩි කරා නම් තියෙනවා. නේද? මට තේරුණා. ඔඩිට් එක ඉල්ලගන්න. ඔඩිට් එක ඉල්ලගන්න. කවුන්සිල් ඉල්ලගන්න. අර කාලේ 30ක් විතර හිටියත් කොච්චර තියෙනවද අර? 2001 හිටියා 16ක් හිටියා, චන්ද්‍රිකාගේ මේකේ හිටියා 30 ගාන 39ක් හිටියා. 39. ඊළඟ මේ පාර්ලිමේන්තුවේ ගිය පාර්ලිමේන්තුවේ 5 10ක් 6ක් හිටියා. ඒවා බලන්න ඇකවුන්ට්ස් වල තියෙනවා. ඔය කියන්නේ මං කියන්නේ ඔඩිටඩ් ඇකවුන්ට්ස් වල තියෙනවා. ඒ වියදම් කරලා ඒගොල්ලන්ගේ මේකේ තියෙන ස්ටාෆ් ඔව්. ඒකත් ඒකත් බලන්න ඔඩිටඩ් ඇකවුන්ට්ස් වල තියෙනවා. මට පළවෙනි එක කියනකොටම තේරුණා..